දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිටයි. අද මම කියලා දෙන්න යන්නේ කරවිල ව්‍යංජනයක් තිත්ත නැතුව උයා ගන්න විදිය. අපි එහෙනම් කරවිල ව්‍යංජනයේට මොනවද කියලා සකස් කරගන්න විදිය බලමු. කරවිල ග්‍රෑම් 250යි, උළුහල් ස්වල්පයක්, මිරිස් කුඩු තේ හැඳි 1යි, කහ යෝගට් හැඳි භාගයයි, කරපුංචා, රම්පේ, කුරුඳු පොතු කෑල්ලක්, කපාගත්ත කොච්චි ටිකක්, උම්බල කඩ, සුදු ලුණු ගෙඩි 5ක් විතර, රතු ලුණු ගෙඩි 5ක් 6ක්, ගොරක පොඩි කෑල්ලක්, තක්කාලි ගෙඩියක තක්කාලි, රසපදමට ලුණු, පොල් බෑ භාගයක පොල් කිරි, සීනි තේ හැන්දක්. අපි එහෙනම් කරවිල ව්‍යංජනයේ සකස් කරගන්න ආකාරය බලමු. කරවිල වල ඇට මෙන්න මේ විදියට ඉවත් කරගන්න. මේ කරවිල හොදගෙන තියෙන්නේ. හොදගෙන දැන් කපනවා. රැට කරවිල කන්නේ නැත්තේ සත්තු කෑවොත් විස වැඩි කියලා. උනාට දැන් ඉන්නේ නැතු කන. අපි දැන් කරවිල ගෙඩිය කපාගෙන ඉවරයි. දැන් කරවිල ව්‍යංජනේ ලිපිය තියන්න හදන්නේ අනිත් අඩු වැඩිය දාලා. රම්ප දාගත්තා. ගොරක පොඩි කෑල්ලක් දාගත්තා. කරපුංච දාගත්තා. රතු ලුණු දාගත්තා. සුදු ලුණු දාගත්තා. කුරුඳු පොතු දාගත්තා. කොච්චි ලියාපුව දැම්මා. උම්බල කඩ දැම්මා. උළුහල්, කහ, මිරිස් තේ හැන්ද, පොල් බෑ භාගයක පොල් කිරි, තුම්පාරම මෙරිකප පොල් කිරිමේ, රසපදමට ලුණු දැම්මා. දැන් අපි කරවිල ව්‍යංජනේ ලිපේ තියාගන්න. විනාඩි 2කට 3කට විතර පස්සේ කරවිල ලිපේ තියාලා කරවිලක නටනවා. අපි දැන් හැඳි ගාලා ගන්න. කරවිල තැම්බෙන්න ටිකක් වෙලා යනවා. දැන් විනාඩි 15ක් විතර වෙනවා කරවිල ලිපේ තියාලා. තැම්බිලාද කියලා මෙන්න මේ විදියට කරවිල කෑල්ලක් අරගෙන බලන්න. මෙන්න මෙහෙම පොඩි කරන්න. දැන් තැම්බිලා කරවිල. අපිට කාලි දැම්ම දැන් කරවිලයකට අපි දැන් කරවිලක බාගන්න. බාගෙන ඉවරලා සීනි ටිකක් දාන්න. සීනි තේ හැන්දක් දාගත්තා. මේ විදියට හදලා දූලා පුතාලා බලන්න කරවිල තිත්තර හද කියලා. හොඳටම වැස්සකුත් වහිනවා. අපි මේ දැන් උයන අවස්ථාවේ කරවිල ව්‍යංජනේ මේ විදියට හදාගන්න. අදාලා බලන්න තිත්තද කියලා. තිත්ත ටිකක් කරවිල වල නැත්තේම නෑ තියෙනවා. මේ විදියට හැදුවාම හොඳට කන්න පුළුවන්. ගුණවත් ආහාරයක්. ඕගොල්ලොත් මේ විදියට කරවිල හදලා කාලා බලලා ඒ ඇති ගුණදෝෂ මාහට කියන. මේ වගේ තවත් රසබර කෑම වේලකින් පසුව හැම වෙනතුරු දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිටයි.